අපේ Patreon group එකට සම්බන්ධ interested අයට එන්න පුළුවන් link එක තියෙනවා YouTube video description box එකේ day trade කරන්න කැමති day trading skill එකක් long term grow කරන්න කැමති අයට මේක මතක තියාගන්න මේක මේ අද ඇවිල්ලා හෙට එහෙම ලොකු මිලියන ගණන් හොයන එහෙම වැඩක් නෙවෙයි මේක ස්කිල් එකක් විදිහට හිමීට ඔයාගේ day trading skill එක grow කරගන්න වගේම සල්ලි නැති කරගන්න නැතුව සාමාන්‍ය reasonable කාලයකදී මේ skill එක grow කරගන්න විදිය මම සල්ලි නැති කරගෙන අවුරුදු 8ක් විතර දීර්ඝ කාලයකට පස්සේ දැනගත්ත දේවල් share කරන්න කරන උත්සාහයක් පමණයි. ඉතින් ඒ නිසා ලොකු අමුතු කෝටිපති වෙන දවස් දෙකකින් විතර hopes තියාගෙන ඉන්න එපා. ඔයා long term skill එකක් grow කරගන්න interested නම් එන්න. ඒකෙදි මම දැනුම මම share කරනවා. වගේම අපි day trades ගන්න මේ screen එකේ පේන ඊයේ දවසේ අපි වගේ ගත්ත එක trade එකක් මේ වගේ අපි පුංචි මුදලක් risk කරලා එවැනි එකමාරක ගුණයක් 150% gain එකක් ඒ risk කරන මුදල වගේ ගන්න හැම වෙලෙම උත්සාහ කරනවා. ඒක නිරන්තරයෙන් කරගෙන යනවා. සමහර උත්සාහයන් සාර්ථක වෙනවා, සමහර උත්සාහයන් අසාර්ථක වෙනවා, සමහර trades win වෙනවා, සමහර trades loss වෙනවා. ඒ අතරේ අපි උත්සාහ කරන හැම වෙලෙම positive ඉන්න overall result එක. ඉතින් මේ වැඩේ තමයි කෙටියෙන්ම කියනවා නම් අපි මෙතන කරන්න උත්සාහ කරන්නේ. මේ තියෙන එවැනි trade එකක් ඊ දවසේ ගත්තා අපි win කරපු මේ තියෙන්නේ තවත් එවැනි ට්‍රේඩ් එකක් ඊ දවස් අපි වින් කරපු ඊයේ ගත්ත ට්‍රේඩ්ස් අපි එකක්වත් මට මතක විදිහට ලොස් උනේ නැහැ මට මතක විදිහට මේ වගේ එක්ස්පීරියන්ස් එකක් ඔයාලටත් ගන්න පුළුවන් මේක වෙනමම ට්‍රේඩ් එකක් වෙනමම බිස්නස් එකක් විදිහට කරගෙන යන්න පුළුවන් ග්‍රෝ කරන්න පුළුවන් දෙයක්. ඉතින් ඒක යම් කාලයක් යොදවන්න වෙනවා මේකේ බේසික් නොලෙජ් එකක් ඔයාලට තියෙනවා නම් වඩා හොඳයි නැත්නම් එතන ඉඳන්ම වැඩි ඉගෙන ගන්න වෙනවා. ඒ නිසා ඉවසීමෙන් කාලය කැප කරලා මේ ස්කිල් එක grow කරගන්න කැමති නම් අපේ මේ community එක extremely aggressively grow වෙන community එකක් බවට globally සිංහල speaking community එක මේකට සම්බන්ධ වෙලා ඉන්නවා. ඉතින් අපි මේක මේ දන්න තොරතුරු මම share කරනවා සහ අපි community එකක් විදිහට එකට trade කරනවා. ඔයාලටත් කැමති නම් එන්න link එක තියෙනවා YouTube video description box එකේ. එතනින් සම්බන්ධ වෙන්න ඇවිත් බලන්න. Revolt කියන්නේ US company UK based company එකක්. Revolt සම්බන්ධ අද news එකක් තියෙනවා. මේ Revolt කියන්නේ ඇත්තටම money management කරන්න පුළුවන් නැත්නම් ඔයාගේ සල්ලි එහෙට මෙහෙට යවන්න පුළුවන් වියදම් කරන්න පුළුවන් save කරන්න පුළුවන් ඒ වගේ app එකක් මේගොල්ලෝ globally operate වෙන company එකක්. නිවස් එකක් තියෙනවා දවසේ US ඇතුලේ ඇමරිකානු මාකට් එක ඇතුලේ Revolt එක Polygon Solana සහ Cardano tokens delist කර බව මම හිතන විදිහට මේක ඇමරිකාව ඇතුලේ තියෙන regulatory pressure එක නිසා අනවශ්‍ය අවධානයක් SEC එකේ අනවශ්‍ය අවධානයකට Revolt ලක්වීම වැළැක්වීම සඳහා මේ පියවර ගත් බව පෙනෙනවා. වගේම මේක මේ අද ඉඳලා මේක සිද්ධ වෙන්නේ නැහැ. මේගොල්ලෝ දැනුම් දීලා තිනවා. සැප්තැම්බර් මාසයේ සිට මේවා මේ යට කී ක්‍රිප්ටෝ වලට සර්විසස් ප්‍රොවයිඩ් නොකරන බව මීට කලින් බැක්ට් කියන ආයතනය ඩීලිස් කරා මේ වගේ ක්‍රිප්ටෝ වගේම රොබින්හුඩ් සහ ඊටරෝ පසුගිය කාලේ SEC එකට බය මෙවැනි මේ Matic Solana ඒඩ වගේ ඒවා ඩීලිස් කළා. අලුතෙන්ම වාර්තා වෙන තොරතුරු තමයි Revolt ඒ පියවර හිම මරන් තියෙන බව US මාකට් එක ඇතුලේ. තායිලන්තයේ මේ නිවුස් එකෙන් තායි ගවර්න්මන්ට් එක සාමාන්‍ය ක්‍රිප්ටෝ වලට එදිරිවාදිකම් කරන අඩුයි. නමුත් තායිලන්තයේ රෙගියුලේටරි ඒ කියන්නේ රෙගියුලේෂන්ස් යම් ප්‍රමාණයකට දැන් එන බව පේනවා. මේක එවැනි අලුත් දෙයක් තායිලන්තයේ ක්‍රිප්ටෝ එක්ස්චේන්ජස් වලට තායි SEC එක දැනුම් දීලා තියෙනවා. customer funds crypto lend කිරීම ණයට දීම ණයට ගැනීම වගේ දේවල් services provide කරන්න තහනම් මෙතනින් එහාට ඒ වගේම crypto exchanges වල නැත්නම් ඒගොල්ලන්ගේ offices operate වෙනවා නම් ඒ office වල පැහැදිලිවම customers ලාට ඉතා හොඳට පෙනෙනසේ මෙන්න මේ දැන්වීම පූර්වවත් අය කරලා තියන්න ඕනේ කියලා SEC එක කියලා තියෙනවා. තායිලන්තයේ cryptocurrencies are high risk. Please study and understand the risks of cryptocurrencies thoroughly because you may lose the entire investment amount කියන අනුතුරු ඇඟවීම customers ලාට දැනුම් දිය යුතුයි. ඒ වගේම සියලු online අපි ඒව use කරනවා නම් platform එකක් ඒ platform වලත් customer සියලු users ලාට නිවැරදිව හොඳින් පෙනෙනසේ මේ පුවරුව
ඩෑෂ්බෝඩ් එකෙත් පෙන්විය යුතු බවට නියෝග කරලා තියෙනවා. මෙතින් මැටික් චාට් එක අපි කාලෙකින් බැලුවේ නැහැ. මැටික් අපි පැහැදිලිව බලන්න ඕන අපිට දාගන්න පුළුවන් 3 day chart එකකට. මේ තියෙන 3 day chart එක මැටික් පසුගිය කාලෙ මෙන්න මේ channel එකෙන් වැටුණා. ඒ channel එකෙන් වැටුනේ 23 මැයි මුල පළවෙනි සතියේ. එතනින් drop වුණා. එතන මෙතනින් drop වුණාට පස්සේ මෙවර low එක නැත්නම් මෙවර lowest level එක 778 දක්වා වැටුණා. ඒ වැටුනේ 1.60 ඉඳලා තමයි 7.78ට වැටුනේ. දැන් price එක slowly recover වෙමින් තියෙන බව පේනවා. මේ chart එකේ 3 day chart එකේ බැලුවත් මේ අලුත් candle එක දැන් green වගේම price එක 9 day moving average එකට උඩින් ඇවිත් තියෙන බවත් පේනවා. පහළ බැලුවොත් stochastic support එකක් තියෙනවා over sold region එකේ ඉඳලා මේ වෙනකොට 50 mark එක reach කරලා තියෙනවා Matic. මම Matic පෙන්නන්න හේතුව තව news එකකුත් තිබ්බා පුංචි. Matic Polygon 2.0 එන්න යනවා කියලා සඳහන් වෙනවා. මේ 2.0 එකත් එක්ක ඒගොල්ලෝ උත්සාහ කරනවා cross chain performance improve කරන්න. වගේම මෙතන කියනවා the forthcoming multi chain system will use CK proof to transfer assets between networks. මේ හරහා unlimited scalability එකක් reach කරන්න වගේම liquidity unified liquidity pool එකක් විදිහට use කරන්නත් මේ හරහා පාසුකම් ලැබෙන බව. වගේම මේගොල්ලෝ කියනවා අපි තමයි ඉන්ටර්නෙට් එකේ value layer එක වෙන්නේ ඉදිරියට කියන කතාව. මේක පහළ අවශ්‍ය නම් කියවලා බලන්න. මේකේ ඒගොල්ලෝ මේකේ ටෙක්නිකල් ජාගන්ස් ටික එක්ස්ප්ලেইন කරනවා පහළ. මට මේ වීඩියෝ එකේ ඒවා කතා කරන්න බැරි නිසා මම ඒවා අවොයිඩ් කරනවා. නමුත් නිවුස් එක මේක තමයි Polygon 2.0 ඉදිරියේදී එන බව Polygon team එක කියනවා. cyber crimes කියන්නේ global issue එකක්. cyber crimes නැත්නම් මේ cyber අවකාශය කියන අවකාශය ඇතුලේ scams, phishing attacks, array attack, මේ attack ඔක්කොම තියෙනවා. Belarus වලින් තමයි මේ අලුත්ම වාර්තාව එන්නේ. Belarus උත්සාහ කරනවා මේ peer to peer crypto transactions P2P transactions ban කිරීමට. හේතුව මේ cyber crimes control කරගන්න බැරි තැනකට දැන් ඇවිල්ලා තියෙනවා කියලා Belarus said the move would help the country combat cyber crimes and make it difficult for criminals to launder their funds. Criminals ලා ඒගොල්ලන්ගේ money laundering සිද්ධ කරන්න මේ P2P use කරනවා. ඒ නිසා මේක හරි හිසරදයක්. අපි P2P ඉදිරියේදී බෑන් කරන්න කල්පනා කරමින් යන බව මම තව නිවුස් එකක් දැක්ක already කළ බව. මෙතන කියනවා ඒගොල්ලෝ consider කරන බව. කෙසේ වෙතත් ඔන්න අලුත් තොරතුරක් cyber crimes control කරන්න P2P නවත්තන්න යන බව. චීනයේ කොමියුනිස්ට් පාර්ටි එක ඒගොල්ලන්ගේ හිතවතෙක් සෙන්ට්‍රල් බැංකුවට පොයින්ට් කළ බව ඊ දවසේ මම කිව්වා. ඒ වාර්තාව මේ අදත් මාධ්‍ය කියනවා. මෙයා තමයි අර කිව්වේ ගඟක් අයින වාඩිලා බලාගෙන ඉන්න බිට්කොයින් වල මල කඳ ගඟේ පාවෙනවා ඔයාට පේන් දකින්න ලැබෙවි කියලා. ඒ කිව්වේ හැබැයි දැන් මීට අවුරුදු 2017 මම මතක විදිහට දැන් 2023යි අවුරුදු almost 6 years තාමත් පෑන් ගෝෂන් කියන බිට්කොයින් මල කඳ නම් පවුන්නේ. නමුත් චීනය මේ අපොයින්ට් කරපු මේ අපොයින්ටීව තමයි ඉදිරියේදී Chinese People's Bank එක මම දැන් Chinese Central Bank වගේමකෝ ඒකේ ගවර්නර් වෙන්නත් නියමිත. ඉතින් මෙවැනි ක්‍රිප්ටෝ සහ බිට්කොයින් ස්කෙප්ටික් කෙනෙක් මෙවැනි ඉහළ තනතුරකටපත් වීම චීනයේ ක්‍රිප්ටෝ අනාගතයේ විශේෂයෙන් බිට්කොයින් අනාගතය සම්බන්ධයෙන් පොඩි කළු වලාකුළක් බව සඳහන් වුණත් චීනය මේන්ලෑන්ඩ් එකේ වෙනි තැනක හිටියට ක්‍රිප්ටෝ වලට ඩිරෙක්ට් හොංකොං ක්‍රිප්ටෝ පැත්තට පුෂ් කරන්න ලොකු උත්සාහයක් දරනවා. ඒ නිසා මේ දෙබිඩි ප්‍රතිපත්තිය දිගින් දිගටම චීන විසින් කරා මේන්ලෑන්ඩ් එක ක්‍රිප්ටෝ වලට ස්ට්‍රික්ට් ප්‍රතිපත්තියක් යන අතරේ ක්‍රිප්ටෝ වලට ඕපන් කරා හොංකොං. ඉතින් ඒ දේ තාමත් එහෙම සිද්ධ වෙමින් යනවා. නමුත් මේක ක්‍රිප්ටෝ වලට ඒ තරම් හොඳ සිද්ධියක් නෙවෙයි මේ සිද්ධ වුණේ. ලෝකයේ දෙවෙනි ආර්ථික බලවතා වන චීනයේ මේන් ෆයිනෑන්ෂල් හබ් එක වන සෙන්ට්‍රල් බැංකුවට බිට්කොයින් සහ ක්‍රිප්ටෝ සම්බන්ධයෙන් මෙවැනි ගැරි ගින්ස්ලර් වගේ ප්‍රතිපත්තියක් දරන කෙනෙක් පත්වීම ක්‍රිප්ටෝ වලට තරම් හොඳ දෙයක් නෙවෙයි. එමනම් මම වීඩියෝ කමාර කරන්න විට්ලික් බිටරින් කියලා තිනවා. ඒ
ලික්විඩිටි හෝල් කරන් ඉන්න සියලු ඉතිරියම් ස්ටේක් කරන්න දාලා නැති බවත් පුංචි කොටසක් විතරක් ස්ටේක් කරලා තියෙන බවත් සඳහන් වෙනවා. ඒ වගේම යුරෝපියන් රීජන් එකේ ඒගොල්ලන්ගේ ඩිජිටල් යූරෝ එකට තව පියවරක් ඉදිරියට ආපු ගාව ක්‍රිස්ටින් ලගාඩ් සඳහන් කරනවා. මේකේ ඔක්තෝබර් වල you could move step closer to digital euro this October. එතකොට ළඟා වුණ බව නෙවෙයි, ඔක්තෝබර් මාසෙ වෙනකොට තව ඉදිරි පියවරක් තබන බව යුරෝපියන් සෙන්ට්‍රල් බැංකුවේ නැත්නම් ECB ප්‍රෙසිඩන්ට් ක්‍රිස්ටින් ලගාඩ් සඳහන් කළා තියෙනවා. එහෙමනම් වීඩියෝ කමාර කරන්නම් අද දවසේ ඔයාට වීඩියෝස් 3ක් සුපුරුදු පරිදි ලැබෙනවා. වීඩියෝස් ලයික් කරන්න, channel එක subscribe කරන්න, ඉන්ට්‍රස්ටඩ් අය Patreon එකට සම්බන්ධ වෙන්න. හැම වෙලාවෙම අලුත් වීඩියෝ එකකින් එක්ක සුබ දවසක්.